එදා අපි සතුටු වුණා සෞභාග්‍යයේ දැක්මයි අපට එන්නේ කියලා. එහෙත් මේකද මේ සෞභාග්‍යයේ දැක්ම කියන සංවේගය අපට ඇති වෙනවා. අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසයේ හොඳම ජනතා පරමාධිපත්‍ය අර්ථවත් කරන හොඳම ව්‍යාපෘතිය හැටියට අපි දැක්කේ 19 වෙනි ව්‍යස්ථාවේ සඳහන් බොහෝ කරුණු. අපි හැමදාම මෙනි හිටියේ ජනතාවගේ පැත්තෙන් මිස පාලකයන්ගේ පැත්තෙන් නෙමෙයි. වයඹ පළාතේ භුවනක බාහු රජුරුවන්ගේ රාජසභා මණ්ඩපේ විනාශ කළා. කෝ ඒවයි ගත්ත ක්‍රියාමාර්ගයේ කුමක්ද? කිසිවක් නැහැ. මේ රට කාර්මික වශයෙන් දිනු කරන්න හැදුවත් පාරම්පරික වශයෙන් වැඩි හරියක් අපේ ගැමි ජනතාව ජීවත් වෙන්නේ සහ නාගරික ජනතාවට අවශ්‍ය කරන ආහාර සම්පාදනය කරන්නේ කෘෂි කාර්මික ජනතාව නැත්නම් ගොවි පින්වතුන්. අද මේ වෙන විට අපේ රටේ බොහෝ ප්‍රදේශවල අස්වැන්න ගෙට ගන්න තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. නමුත් ඉතාම බරපතල ඛේද වාචකයක් තියෙනවා. කී දේව කියන රුමියගෙන් වෙන හානිය අද වෙනකලුත් නවත්තන්න බැරුව ගිහින්. සේනදළඹු ඇවිල්ලා අවුරුදු කීපයක් වෙනවා. මේ සේනදළඹුව වගේ සතෙක්වත් සම්පූර්ණයෙන් මර්ධනය කරන්න බැරි තත්ත්වයට අපේ රටේ කෘෂිකර්මය යෙදිලා තියෙනවා නම් මේකේ වගකීම බාරගත යුත්තේ කවුද? දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.